ඉතින් මචං අද යන්නේ ලෝන් වුල්ෆ් එකක් ප්ලේ කරන්න. සෝලෝ මැච් එකක්ද ඩුවෝද? ඩුවෝ ප්ලේ කරමු. ඉතින් වෙනසකට එක දෙන්න දාලා ගහමු ඈ. ඉතින් කොහොමද ඔයාලට? මං නම් දැන් මාස ගානක ඉඳන් වීඩියෝ එකක් කරන්න try කරනවා. මම ගේම් එක ගැහුවෙම නෑ, හරිද? බොරු නෙමෙයි ඈ. ගේම් එක ගැහුවෙම නෑ. සිරාවට කියන්නේ මං මාස දෙකක් විතර ගේම් එක ගැහුවේ නෑ. පැත්ත පළාතේ ගියේ නෑ. මේ අද තමා මේ අලුත් අප්ඩේට් එකක් ආවා කියලා දැනගත්තේ ඈ. ඊට පස්සේ ඔක්කොම මෙව්ව කරලා ක්ලයිම් කරලා දාගත්තා. ඔයගොල්ලෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ක්ෂණිකකින් ගිහින් සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න. අපි බලමු අද කොහොමද ගේම් එක යන්නේ කියලා. හරිද? දැන් තියෙන්නේ අද වෝල් එක තමයි එක රූල් එකක්. වෝල් ගහන්න බෑ. ඒක තමයි ඉතින් ඒක රූල් එක නෙමෙයි, ඒක තමයි තියෙන රූල් එක. හරිද? මේ අර නම් වෝල් ගහයි. එනමිටත් පුළුවන් වෝල් ගහන්න. හරිද? එනමි වෝල් ගැහුවේ නෑ කියලා අපි නඩු දාන්න. අම්මට AWM ඇවිල්ලා තියෙන්නේ. මචං B2K නෙමෙයි මම ඔලු ගහන්න. හරිද? ඊ උඩ උඩ. ෂික් හැකක් දාගත්තා නම් දැන් තමා තේරෙන්නේ. ෂික් එකයි දෙකයි දෙන්නම ඉවරයි. අරුත් මට සපෝට් එක දෙනවා. මූ වෝල් ගහන ඉතින් මට බලු වැඩේ ඈ. ගේම් එකේම මට වෝල් ගහන්න දෙන්නේ නෑ. ඒක තමා ප්‍රශ්නේ. ඔබ බලපන්. ඔය වෝල් ගහෙන්නේ නෑ මේ. ගහන්න හදනවා ගැහෙන්නේ නෑ වෝල්. බලු වැඩක් මට ගේම් එකත් කරලා දෙන්න. හොත්. අඩෝ අරු ගහලා බං අරකට. ගහලා දු අයින් වෙලා දන්. යහූ. උටත් හරි වැඩි ඈ. කොහොම හරි ගහ ගන්න එක තමා තියෙන්නේ හරිද? මේ මං ළඟ ළඟ වීඩියෝ ටිකක් ගේන්න තියෙනවා. ඔයගොල්ලෝ GTA San Andreas play කරන්න ආසද? ප්ලේ කරනවට ආසද? සුපිරි වීඩියෝ සෙට් එකක් තියෙනවා මං රෙකෝඩ් කරපුවා. ඒ ටිකත් දාන්න ඕන. ඔයගොල්ලෝ වැඩියෙන්ම කැමති GTA San Andreas එකටද GTA 5 එකටද? මං දන්නවා GTA 5 එකට තමයි ඔයගොල්ලෝ ගොඩක් කැමති. ඉතින් පරණ කට්ටිය ආස ඉතින් මොකේටද දන්නා GTA San Andreas. අඩෝ අරු ගහලා අඩෝ මූ හෙන කිරියනේ බං. අම්මට නේ 1 years old. අඩෝ සිරාවට සිරාට ඌ වැට්ටද බං වැට්ටද? අඩෝ ඌ මාර ඒ එපා ඇඟට ගහන්න එපා. ඕක තමයි මට දිරවන්නේ නැත්තේ. හරිද? උඹ එච්චර කිරියද? අරු ගාලා නැද්ද බං මුඩ? අවුලක් නෑ අවුලක් නෑ ඊළඟ එක ගහනවා පාකයාට. මේ ගහපන් ඈ ගෝතයා වගේ ඉන්නේ නැතුව ඉතින් මාත් ඉතින් දන්නේ නැද්ද ඉතින් උඹ ඉතින් හැම වෙලේම ගහනවනේ. අම්මට සිරි කොල් ඒ මූ අම්මට අතක් ගහපන් ගිහිල්ලා අත කුඩු වෙන්න මචං. අඩෝ සිරා අඩෝ අඩෝ අඩෝ. ඔක්කොම මට ගැහුවා. ආ හරි හරි ඊළඟ එක ගහනවා බං. ඊළඟ එක ගහනවා. ඊසි ඈ ඊසි ඈ. මුන් මාව වඩාගත්තද කොහෙද ඔය? ඒත් ඉතින් ඔළුවක් ගහන්න නෑනේ මුන්. උකුන් ගහන්න මූ. කී ආච්චිට හාල් ගන්න මුහෙන. අපිත් මිරිකමු. ඒ දෙන්නම ගැහුවා. ඒක සාධාරණයි ඈ. සාධාරණ අසාධාරණයි ඈ. ෂිෂ්. දෙන්නම ගැහුවා බලු වැඩ ඈ. ඉතින් එහෙම කරන්න බෑ. ඉතින් කෙනෙක් ටිකක් තමයි ෆයිට් කරන්නේ. මුන් රූල් එකක් කඩනවා හැබැයි ඈ. උන් දන්නේ නෑනේ බං මං මේ රූල් දාලා කඩන්නේ කියලා. අනික මං පළවෙනිට කිව්වෙත් නෑ ඕගොල්ලන්ට. මේ මට වෝල් ගහන්න බෑනේ. ඒක රූල් එකක් ඈ. අම්මට ඒ යාළුවෙක් බලන් ඉන්නවා. අපි පොඩ ඉන්න. අඩෝ අරක ගහලා මචං මචං පොඩ්ඩක් හිටපන්. ඒ ඌ ගහන්නේ අරකින් බං. ඌ එච්චරටම වැඩද මං මේ යකෝ XM8 ගහනකොට ඌ ඒකෙන් ගහන්නේ. ඊ උඹ වැඩද බං? උඹ බොටා උඹ බොටා. හරි මචං මැච් පොයින්ට් අර උඩ මූ අරක ගැහුවොත් නම් ඉතින් දිනනවා හරිද? ඒක නිසා ඉතින් කොහොම හරි මැච් එක බේරා ගන්න ඕනේ. අඩෝ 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 ඒ ආ මට ගැහුවනේ. ඒ ගාපන් මචං ඒ ඔය අයියෝ බු ඒ ගාපන් මං මුට එකක් ගහලා තියෙන්නේ ගාපන් ඈ. අනේ අනේ ඇයි අනේ ඔයා ඒ ගාපන් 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 ගා බේසිකයෝ තෝ මාර බේසිකයෙක් ගන්න ගෝතයා තොට දෙන්නම් මං ඈ. ඇයි බං එහෙම? හරි. ඉතින් මචං අදට ගිහින් එන්නම් විනාඩි 7යි ගානක් ඉතින් රෙකෝඩ් කරලා. මචං ඉතින් අදට ගිහින් එන්නම් අපි ගියා. බයි බයි ටටා. මචං වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාපන්. ඉතින් හොඳ නෑ. ඉතින් මං දන්නවා අන්තරම කාලා තියෙන්නේ. මචං මේ දවස් ටිකේ දිගටම වැටෙයි. මං කිව්වා වගේම GTA එකේ වීඩියෝස් වැටෙයි. ඒක නිසා මේ ටිකක් බලාගෙන ඉමු. මේ එහෙනම් කොල්ලෝ අපි ගියා. මචං සබ්ස්ක්‍රයිබ් කරපන් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරපන් ඈ..